රට පලාත්තල විශේෂයෙන්ම මානුර දිස්ත්‍රික්කේ ඉන්න මුස්ලිම් ජනතාව ඔවුන්ගේ අම්මල සිංහල. ඔවුන් ලංකාවට එනකොට කාන්තා පක්ෂය අරන් ආවේ නැහැ. ඒ අම්මල සිංහල. මං හිතන්නේ මෙතුමාටත් තියෙන සිංහල වාසකමක් නේද? මොහොන් දිරම් ගෙදර. මෙතුමාටත් තියෙන සිංහල වාසකමක් මොහොන් දිරම් ලාගේ ගෙදර. මානුර දිස්ත්‍රික්කේ අන්තවාදයක් නැහැ. ගරු නියෝජ කතානායකතුමනි. අනිත් එක මං කියන්න ඕන කවුද මුස්ලිම් ජනතාව නැගිනීර පළාතේ පදිංචි කරුවේ? මහනුවර සෙනරත්තුතුමා 16 වෙනි සියවසේ යුරෝපීය ජාතීන් බූදු බඩ ප්‍රදේශයට ආවයින් පස්සේ ආවේ කුඩුබඩ වෙල්දාමට. යුරෝපීය ජාතීන් අය කුඩුබඩ වෙල්දාමට මුස්ලිම් ජනතාව ආවේ කුඩුබඩ වෙල්දාමට. මේ යුරෝපීය ජාතීන් මුස්ලිම් ජනතාව එලෙව්වා. බේරුවල පුත්තලම පළාත්වලින් එලෙව්වා. මහනුවරට ආවා. මහනුවර සෙනරත්තුතුමා තමයි මුස්ලිම් ජනතාව නැගිනීර පළාතේ පදිංචි කරුවේ. පදිංචි කරුවා විතරක් නෙමෙයි යුරෝපීය ජාතීන් එක ගිවිසුමක් අස්සන් කෙරුවා. ඔවුන්ගේ වෙළඳාම් කිරීමේ අයිතිය ශක්තිමත් කළා. ඉතින් රජවරු පවා මේ මුස්ලිම් ජනතාවගේ වෙළඳාම් කිරීමේ අයිතිය ගැන විශේෂයෙන්ම මහනුවර රජවරු පිළිරන් තියනවා. අකුරට පදිංචි කෙරෙව්වා මුස්ලිම් ජනතාව විතරක් නෙමෙයි මදුපල්ලිය හදන්න ඉරමුදුන්නේ මහනුවර රත්තුබා. එම නිසා මහනුවර හිටපු රජවරු හැමදාම සුළු ජාතීන්ට සානුකම්පිතව සැලකුවා. ජෝසප් වාස්තියතුමාගේ අවසාන කාලේ මහනුවර ගත කිරුවේ. ඉතින් මේක තමයි එක්සත් ජාතික පක්ෂයේ දර්ශනය. එක්සත් ජාතික පක්ෂයේ දර්ශනය සිංහල බෞද්ධ ජනතාවට සාධාරණ ඉෂ්ට කරන අතර අනිකුත් ජාතීන්ටත් පුරවැසියන් හැටියට සමාන අයිතිවාසිකම් අපි දෙන්න